ආයුබෝවන් ඔයාලා හැමදිනාටම අද අපි සිංගප්පූරුවේ මින් මැදුර බලන්න යනවා. ඉතින් මම හිතුවා ඔයාලවත් එක්ක කරගෙන යන්න. මේක තියෙන්නේ සිංගප්පූරුවේ සෙන්තෝසා වල. ඔයාලා මෙහි ආවොත් අනිවාර්යයෙන්ම මේක බලන්න. දැන් අපි යමු මින් මැදුර බලන්න. මින් මැදුරට ඇතුල් වෙනකොටම ඔයාලට මුලින්ම හමු වෙන්නේ මේ උමග. මෙතන ඉන්නවා ගොඩාක් මෝරු වර්ග. මේ මින් මැදුරේ මාළු වර්ග 80000ක් විතර ඉන්නවා කියලා තමයි කියන්නේ. මේ තියෙන මුහුදු පැලෑටි විශේෂ. මේක සිලින්ඩරාකාර හැඩය තියෙන ලොකු මාළු ටැංකියක්. ඇත්තටම මේවා නිකම්ම මාළු ටැංකි නෙමෙයි, මුහුදු පතුලේ තියෙන පරිසරය ඒ වගේම හදලා තියෙනවා. නැව් මුහුදුපත් වුණාම ගිලිලා තියෙන විදිහට දම් වැල් නැව්වල කොටස් ඒ විදිහට මෙතන හදලා තියෙනවා. මේ ඉන්නේ මුහුදු මකරු, ඒ කියන්නේ සී ඩ්‍රැගන්ස්ලා. මෙතන ගොඩාක් මාළු වර්ග ඉන්නවා. මඩු මාළු වර්ගම ගොඩාක් ඔයාලට බලන්න පුළුවන්. හවස 4ට මෙතන මාළුන්ට කෑම දෙනවා. ඒ වෙලාවේ අපිත් එතන හිටියා. මෙයාලට කන්න දෙන්නෙත් මැරුණු පොඩි මාළුම තමයි. බලන්නකො කෑම දෙන විදිය, අතින්ම කවනවා. මෙයාලත් හොඳට හපල කනව නේද? මඩු මාළුන්ට කෑම කවනව දැකලා තිබුණේ නැත්නම් ඔන්න දැන් බලා ගන්න පුළුවන්. මෙතන මඩු මාළු, මෝරු, තව පුංචි පුංචි මාළු වර්ග ගොඩාක් ඉන්නවා. මේක ඇත්තටම අපිට ලස්සන අත්දැකීමක් වුණා. ඒක නිසා තමයි මම හිතුවේ මේක ඔයාලත් එක්කත් බෙදා ගන්න ඕනි කියලා. මේ කවන කෑම අතෑරුණාම වටේ ඉන්න පොඩි පොඩි මාළු ඒව කනවා.
මේ ඉන්නේ ජෙලිෆිෂ්ලා. ගොඩාක් ජෙලිෆිෂ් වර්ග මෙතන ඉන්නවා. මෙයාලා මෙහෙම ලස්සනට හිටියට සමහර ජෙලිෆිෂ්ලා ඇඟේ ගෑවෙන්න හොඳ නැහැ. මේ බූවල්ලෙක්. මේ ගැඹුරු මුහුදේ ඉන්න කකුළු විශේෂ ඩීප් වෝටර් ක්‍රැබ්ස්. මේ ඉන්නේ මුහුදු අලියා සී එලිෆන්ට්. එයාගේ පොඩි හොඬවැලක් වගේ තියෙනවා. අපි මින්මැදුරෙන් එළියට එනකොට මේ වගේ තැනක් තියෙනවා පස්සඟිල්ලන් අල්ලන්න පුළුවන් තැනක්. ඔයාලට එතෙන්ටත් යන්න පුළුවන්. මේ ඉන්නේ මුහුදු අශ්වයෝ. මේ බලන්න තවත් ලස්සන මාළුවෙක්. ඔයාලත් මෙහි ආවොත් අනිවාර්යයෙන්ම පුංචි දරුවනුත් එක්ක මින්මැදුර බලන්න එන්න. ලස්සන වෙනස්ම අත්දැකීමක් වේවි. මඩුමාළු පිරුණු මම පෙන්නුව තැනට ඔයාලා දවල් 12ට නැත්නම් හවස 4ට යන්න. එතකොට එයාලට කෑම කවනව බලන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.